ආයුබෝවන් මගේ YouTube නාලිකාවත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න ඔබව නැවතත් ඉතාම ආදරෙන් පිළිගන්නවා. එළඹෙන අප්‍රේල් මාසයේ මාසික පලාපල විස්තරෙත් එක්ක ඔබ සම්බන්ධ වෙන්නේ උෂභ ලග්නයෙන් උපන් ඔබට කොහොමද තමන්ගේ ජීවන තත්ත්වය තුළ විවිධ පැතිකඩයන් ඔස්සේ අපි කතා කළොත් තමන්ගේ මූල්‍ය තත්ත්වය, රැකියාව, ඒත් එක්කම ගෘහ ජීවිතය, දේපල සම්බන්ධ කටයුතු වගේම අධ්‍යාපනය සහ සෞඛ්‍ය මෙන්න මේ වගේ කාරණා ඔස්සේ පෙළ ගැහෙන්නේ කියන එක. ඉතින් අපි මාසයක් මුළුල්ලේ කරන කටයුතු පෙර මාසයේ අගභාගයේ ගොඩාක් දෙනා සැලසුම් කරගන්නවා. ඉතින් අපිට ජ්‍යොතිෂ අනුකූලව අපි මේ ග්‍රහ පිහිටීම් වල බලපෑම් හඳුනා ගැනීමේ තියෙන වැදගත්කම තමයි එහිදී අපිට තිබෙන විභව ප්‍රවණතා අවස්ථා ඒ වගේම තමයි තමන් බලාපොරොත්තු වෙන ඉදිරියේ ක්‍රියාකාරකම් සැලසුම් වෙනුවෙන් වගේම මේ දේවල් පාදක කරගෙන තීරණය ගැනීමේ හැකියාවක් තමන්ට ලැබෙන නිසා. ඉතින් මේක අපි මුලින්ම කතා කරොත් දැන් ගෝචර තත්ත්වය කියන මාසේ පවතින ගෝචර තත්ත්වය එකලා තමයි අපිට ඒත් පවතින ග්‍රහ පිහිටීම් අනුව විවිධ ශේෂ්ත්‍රයන්ට බලපාන ආකාරය නිරවුල්ව අවබෝධ කරගැනීමේ හැකියාව තිබෙනවා. ඉතින් අපි මුලින්ම බලමු ඒ නිසා උෂම ලග්න හිමි ඔබගේ ආරම්භයේ තිබෙන ග්‍රහ ගෝචර තත්ත්වය වගේම ග්‍රහ වෙනස් වීම සම්බන්ධව. ඉතින් ඒක අපි ඊට වැදගත් මොකද තිබෙන ග්‍රහ මාරුත් එක්කලා යම්කිසි වෙනස් වීම සිදු වෙන නිසා. ආරම්භයත් සමග උෂම ලග්න හිමි ඔබගේ ලග්නයෙන් පළවැනි එහෙම නැත්නම් ලග්නයේ ගමන් කරමින් ඉන්නවා ගුරු. ඒ වගේම තමයි ලග්නයෙන් දෙවැන්නේ කුජ ස්ථානගත වෙනවා. මෙහිදී අප්‍රේල් 2 වෙනිදා දක්වා ලග්නයෙන් දෙවැන්නේ ඉඳලා ලග්නයෙන් 3 වෙනිදාට මාරු වෙනවා. ඊළඟට ලග්නයෙන් 5 වෙනිදා කේතු ඒ වගේම තමයි 11 වෙනිදා ග්‍රහයන් කිහිප දෙනෙකුගේ සංයෝගයක් තිබෙන්නේ. රවි, බුධ, සෙනසුරු, සිකුරු, රාහු කියන ග්‍රහයන්. මෙතනදී විශේෂ බලපෑම් කිහිපයක් තිබෙනවා. එකක් තමයි බුධ වක්‍ර චලිතයකින් ඉන්නේ අප්‍රේල් 7 වෙනිදා දක්වා. ඉන් අනතුරුව නිවෘත්ත වෙනවා. ඊළඟට සිකුරුත් අපි ගත්තොත් අප්‍රේල් 13 වෙනිදා දක්වා වගේ වක්‍ර බලපෑමක ඉඳලා නිවෘත්ත වෙනවා 13 වෙනිදා. ඒත් එක්කම තමයි රවි ඔබගේ ලග්නයෙන් 11 වෙනිදා ඉන්නවා අප්‍රේල් 13 වෙනිදා දක්වා. ඉන් අනතුරුව ලග්නයෙන් 12 වෙනිදාට මාරු වෙනවා. අපි දන්නවා සිංහල අලුත් අවුරුදු උදාවත් එක්ක සූර්යයා මීන රාශියේ සිට මේෂ රාශියට ප්‍රවිෂ්ඨ වෙනවා. ඉතින් ඒකත් එක්ක රවි 12 වෙනිදාට ස්ථානගත වෙනවා ඔබගේ. ඉතින් මේක තමයි ආරම්භයත් එක තියෙන ගෝචර තත්ත්වයක් මාසේ පවතින ග්‍රහ වෙනස් වීමුත්. ඉතින් මේක අදාළ කරගෙන අපි යමු ඔබගේ ජීවන තත්ත්වය තුළ මූලිකවම බලපාන කරුණු කිරෙහි එකින් එක වැදගත් වෙන්නේ කොහොමද කියලා කතා කරන්න. මුලින්ම කතා කරොත් ඔබගේ රැකියා කටයුතු සම්බන්ධව. රැකියා කටයුතු සම්බන්ධව කතා කරද්දී රැකියා භාවයේ එහෙම නැත්නම් ඔබගේ වෘත්තීය කටයුතු සම්බන්ධව අපිට අවධානය ගන්නට හැකියාව තිබෙනවා ලග්නෙන් 10 වෙනිදා පාලනය කරන ග්‍රහයන්. එතකොට අපි ගත්තොත් මෙතනදී ස්ථානගත ග්‍රහයන් සහ දෘෂ්ටිගත සම්බන්ධයන් මූලික කරගෙන. ඉතින් අපි ගත්තොත් රැකියා භාවයේ එහෙම නැත්නම් 10 වෙනිදා උෂම ලග්න හිමි ඔබගේ පාලනය කරනු ලබන්නේ සෙනසුරු. සෙනසුරු 11 වෙනිදා ගෝචර වෙනවා. ඉතින් මේක හිතකර තත්ත්වයක්. අනිත් පැත්තෙන් ගත්තාම ඔබගේ ලග්නයෙන් 9 වෙනිදා පාලනය කරන්නේත් එහෙම නැත්නම් භාග්‍යස්ථානය කියලා හඳුනනවා අපි පාලනය කරනු ලබන්නේ සෙනසුරු. ඉතින් ඒ හින්දා ඔබට රැකියාව සම්බන්ධයෙන් මේක ඉතා හිතකර තත්ත්වයක් බවට පත් වෙනවා. අනිත් පැත්තෙන් ගත්තාම සෙනසුරු සංයෝග වෙලානේ ඉන්නේ. අපි ගත්තොත් රවි, බුධ, සිකුරු, රාහු කියන ග්‍රහයන් සමග සංයෝග වෙලා ඉන්නේ 11 වෙනිදා. එතකොට ඔබට ගොඩක් කටයුතු වෙහෙස මහන්සියෙන් කියන්නේ ප්‍රයත්නයක් යොදවලා සහ මේ ඕනම කටයුත්තක් කිරීම සඳහා දිරිමත් කිරීම. තමන්ගේ තියෙන අභිප්‍රේරණ මට්ටම ඉතා හොඳින් පවත්වාගෙන යන්නට හැකියාව තිබෙන මාසයක්. ඊළඟට යම්කිසි පීඩනයක් රැකියා ස්ථාන තුල මතු වුණත් ඒ දේවල් වලට පසු නොබසින ස්වභාවය. ඒ කියන්නේ මොනවා හරි ගැටලු එන්න පුළුවන්. අපි දුෂ්කරතා අභියෝග එන්න පුළුවන්. නමුත් ඒවා අභියෝග පවා බාර අරගෙන නිසි ආකාරව තමන්ගේ වගකීම් ඉටු කරන ස්වභාවයක් මේ තුල තිබෙනවා. ඊළඟට අප්‍රේල් 3 වෙනිදා ඔබගේ ලග්නයෙන් 3 වෙනිදාට ගමන් කරනවනේ කුජ. ලග්නයෙන් දෙවැන්නේ ඉඳලා 3 වෙනිදාට ගමන් කරනවා. ඉතින් ඔබගේ තියෙන අදිෂ්ඨානය එහෙම නැත්නම් ධෛර්යය වර්ධනය වීමක් එතනදී සිද්ධ වෙනවා. එතකොට ඕනම දෙයකදී අර පසු නොබසින ස්වභාවය සහ කටයුතු වලදී තිබෙන කාර්යක්ෂමතාවයත් එක්කලා ඔබට මාසෙ පුරාවටම කටයුතු කර ගැනීමේදී වාසිදායක තත්ත්වයක් බවට පත් වෙනවා. ඊළඟට අපි කතා කරොත්
ඔබගේ ලග්නයෙන් 7 වෙනි පාලනය කරන්නේත් කුජ. ඉතින් 7 වෙනි පාලනය කරන කුජ එසේ 3 වෙනිට ස්ථානගත වීම ව්‍යාපාරවලටත් හිතකර තත්ත්වයක් ඇති කරනවා. ඒත් එකම තමයි අවදානම් ගැනීමට සහ අර අභියෝග බාර ගැනීමටත් නව අවස්ථා සොයා යාමටත් තිබෙන හැකියාව ව්‍යාපාර අවස්ථා කෙරෙහි පෙන්වු කරන්න පුළුවන්. ඊළඟට අපි රැකියා ව්‍යාපාර කටයුතු වගේම විදේශගත වීම ගැන කතා කරොත් විදේශගත වීම සම්බන්ධයෙන් හිතකර මාසයක් හේතුව තමයි ඔබගේ ලග්නයෙන් 9 වෙනි පාලනය කරන සෙනසුරු 11 වෙනි ගෝචර වීම එක හේතුවක්. අනිත් පැත්තෙන් ගත්තහම 14 වෙනිදායෙන් අනතුරු අපි ගත්තොත් රවි ඔබගේ 12 වෙනිට ගෝචර වෙනවානේ 11 වෙනියේ සිට 12 වෙනිට මාරු වීමත් එක්කලා 12 වෙනි ස්ථානගත වෙනවා අවසන් සති දෙක. එතකොට මෙහිදී මේ සූර්යයා 12 වෙනි ස්ථානගත වීමත් එක්කලා ඔබට විදේශගත වීම සම්බන්ධයෙන් ඊටාම හිතකර තත්ත්වයක් ඇති කරනවා. ඉතින් විදේශගත වීම සම්බන්ධව අරමුණු අභිප්‍රායන් තියාගෙන හිටපු අයට ඒක වාසිදායක සලකුණක් බවට පත් වෙනවා. ඊළඟට ඒත් එකම අදාළ කරගෙන අපි කතා කරොත් ඔබගේ ආදායම සහ මූල්‍ය හැසිරීම කෙරෙහි කොහොමද මාස පුරාවට මේ ග්‍රහ බලපෑම් තුලින් අපි අවබෝධ කරගන්නට හැකියාව තිබෙන්නේ කියන එක ලග්නයෙන් 11 වෙනි. ඒ වගේම තමයි දෙවැන්න සම්බන්ධයෙන් අවධානය දුන්නොත් මුල්ම අවස්ථාවේදී ඔබගේ ලග්නයෙන් 11 වෙනි පාලනය කරනු ලබන්නේ ගුරු. ඉතින් ගුරු ලග්නේ ගෝචර වෙනවා මාසෙ පුරාවටම. ඒත් එක්කම තමයි මේ 11 වෙනි ග්‍රහයන් සංයෝග වෙලා එහෙම නැත්නම් ඒකාබද්ධ වෙන ග්‍රහ බලපෑමක් මෙතන තිබෙනවා. එතකොට අපි ගත්තොත් රවි, බුධ, සෙනසුරු, රාහු, සිකුරු කියන ග්‍රහයන් ආරම්භයත් සමග 11 වෙනි ගෝචර වෙලා ඉන්නේ. ඉතින් ගොඩාක් බාධා ඒ දුෂ්කරතා තිබිච්ච මගහැරගෙන අවහිරතා ඉවත් කරගෙන තමගේ ආදායම ස්ථාවර කර ගැනීම කෙරෙහි අරමුණු තියාගන්නට හැකියාව තිබෙන මාසයක්. ඒක ඔබට පෙන්වු කරන්න අවශ්‍යයි. ඒ වගේම තමයි ඔබගේ ලග්නයෙන් දෙවැන්න පාලනය කරන බුධ 11 වෙනි මාසෙ පුරාවටම ගෝචර වෙනවා. ඉතින් දෙවැන්නාධිපති 11 වෙනි ගෝචර වීම කියන්නේ එක පැත්තකින් ධනයෝගයක් බවට පත් වෙනවා. ඉතින් අත මුදල් රැස් කරගන්න මුදලක් අපි එකතු කරගෙන ඵල ප්‍රයෝජන ගන්න තියෙන හැකියාව ඒ තුළ වැඩි වශයෙන් පෙන්වුම් කරනවා. ඊළඟට අපිට කතා කරන්න පුළුවන් මේ පෞලේ වත්කම් එහෙම නැත්නම් උරුම හරහා අපි ගොඩනගා ගන්නන් දේවල් වලින් මූල්‍ය ලාභ ලැබීමේ හැකියාවක් වගේම දේපල සම්බන්ධ කටයුතු වලින් ඒ ආශ්‍රිත දේවල් හරහා මූල්‍ය ලාභ වැඩි වශයෙන් ලැබීමට හැකියාවක්. ඉතින් ඒ තත්ත්වෙනුත් ඔබට මූල්‍ය තත්ත්වය සහ ආදායම් තත්ත්ව සම්බන්ධව වෘෂභ ලග්න හිමියෙක් විදියට පෙන්වා දීමේ හැකියාව තිබෙනවා. ඊළඟට ගෘහ ජීවිතය සහ සමතතා කියන කරුණු ගැන කතා කරද්දී වෘෂභ ලග්න හිමිය ඔබගේ ලග්නයෙන් පස්වැන්න පාලනය කරනු ලබන්නේ බුධ 11 වෙනි ගෝචර වෙනවා. මෙහිදී අපිට පෙන්වුම් කරන්න පුළුවන් තමා ඇසුරු කරන අය හරහා එමත් තමයි සමාජ කණ්ඩායම් හරහා නව සම්බන්ධතා නිර්මාණය වීමේ අපේක්ෂාවක් තබාගත හැකි බව. ඊළඟට ලග්නයෙන් 7 වෙනි එහෙමත් නැත්නම් අපි යුග ජීවිතය සම්බන්ධ සම්බන්ධතා ගැන කතා කරද්දී වෘෂභ ලග්න හිමිය ඔබගේ ලග්නයෙන් 7 වෙනි පාලනය කරනු ලබන්නේ කුජ 3 වෙනි ස්ථානගත වෙනවා. නමුත් මෙතන නීච ස්වභාවයෙන් ඉන්නේ. ඉතින් මෙහිදී අපි ටිකක් ප්‍රවේශම්ය යුතුයි කාලාත්‍යයත් එක්ක තියෙන සම්බන්ධතාවවලදී අදහස් මාරු කර ගැනීම තුළ ඇතිවන sannivedana හිඩස් දුර්වලතා හින්දා යම්කිසි උච්චාවචනය දෙන්නට පුළුවන්. ඉතින් සම්බන්ධතා කෙරෙහි අවබෝධයෙන් කටයුතු කර ගැනීම වැදගත්. ඉතින් මොකද අපි ගත්තොත් භෞතික දේවල් ආර්ථික රටාවන් මේ හැමදේමත් එක්ක මානුෂීය බැඳීම් ශක්තිමත්ව පවත්වාගෙන යාම තුළ තමයි අපේ ජීවිතයේ සමබරව අරගෙන යන්නට හැකියාව තිබෙන්නේ. ඊළඟට දේපල සම්බන්ධ කටයුතු ගැන කතා කරද්දී වෘෂභ ලග්න හිමිය ඔබගේ ලග්නයෙන් 4 වෙනි පාලනය කරනු ලබන්නේ රවි 11 වෙනි ගෝචර වෙනවා. ඉතින් අපිට මෙහිදී පෙන්වුම් කරන්න පුළුවන් මුල් සති දෙක තුල විශේෂයෙන් අප්‍රේල් 13 වෙනිදා දක්වා දේපල සම්බන්ධ කටයුතු වෙනුවෙන් ඉතාම හිතකර තත්ත්වයක් පෙන්වුම් කරනවා. ඒ වගේම තමයි අපිට කතා කරන්න පුළුවන් දැන් ගොඩක් සිංහල අලුත් අවුරුද්දත් එක්කත් අපි ගොඩක් දේවල් එකතු කරගන්නවනේ ගේ දොර අලංකාරය, ඒතර ප්‍රතිසංස්කරණ කටයුතු, ගෘහ භාණ්ඩ එකතු කර ගැනීම මේ වගේ දේවල් වලට ගොඩක් යොමු වෙන මාසයක් නිසා මුල් සති දෙක තුල මේ ග්‍රහ පීඨීන් තුලත් ඒ සම්බන්ධයෙන් ධනාත්මක ප්‍රතිඵල අත්කර දෙන බව ඔබට පෙන්වා දිය යුතුයි. අවසාන වශයෙන් වෘෂභ ලග්න හිමිය ඔබගේ සෞඛ්‍ය ගැන කතා කරොත් ඉතින් සෞඛ්‍ය ගැන කතා කිරීමේ වැදගත්කම තමයි අපිට සමස්තයක් විදියට මේ හැමදේම සඵල කරගන්නට හැකියාව ලැබෙන්නේ අපි කායිකවත් මානසිකවත් නිරෝගීව හිටියොත් නිසා. මොකද උතුම්ම ධනය කියන්නේ නිරෝගීකම. ඉතින් අපි කතා කරොත් වෘෂභ ලග්න හිමිය ඔබගේ ලග්නාධිපති උච්චව ගමන් කරන මාසයක්. නමුත්
13 වෙනිදා දක්වා පසුගාමී චලිතයක ඉන්නේ. ඒක එක කාරණාවක්. අනිත් එක තමයි පස්වැන්නේ කේතු ස්ථානගත වීම. මේ 11 වැන්නේ රවි සිකුරු සෙනසුරු බුධ රාහු කියන ග්‍රහයන්ගේ සංයෝගයක් පවතින්නේ. ඉතින් එහිදී අපිට අවධානය දෙන්නට පුළුවන් වැඩි වශයෙන් මුල් සති දෙක තුල උදර රෝග, ජීර්ණ සංකුලතා වගේ දේවල් ඇති වෙන තියෙන ඉඩකඩ වැඩි. ඒතර මුල් කාල සීමාවේ මුල් සති දෙක තුල වැඩි වශයෙන් ඒ සම්බන්ධ ගැටලු වලට මුහුණ පාන්න සිදු වෙන්න පුළුවන්. ආහාර රටාවන්, ආහාර පුරුදු ගැන ඔබ ප්‍රවේශම්ය යුතුයි. ඊළඟට කායගුණික විපර්යාස මත වෙනස්කම් මත ඇති වෙන යම්කිසි පීඩා තත්ත්ව ඇති වෙනටත් පුළුවන්. ශාරීරික වේදනා ඒත් එකම තමයි අපි ගත්තොත් හිස කැක්කුම් හිස ආබාධ ඒත් එකම තමයි ස්නායු වේදනා වගේ දේවල් වලටත් මුහුණ පාන්නට සිදු වෙන්න පුළුවන්. ඉතින් යහපත් නිින්දක් ලබා ගැනීම ඒ වගේම තමයි සෞඛ්‍ය සම්පන්න ආහාර වේලක් ලබා ගැනීම නිරන්තරයෙන් වැදගත්. මාසෙ පුරාවට Tamanට තියෙන සෞඛ්‍ය ගැටලු පවා යටපත් කරගෙන ඉදිරියට යාමට හැකියාව තිබෙනවා. එහෙමනම් මේ ආකාරයට තමයි උෂම ලග්න හිමි ඔබගේ අප්‍රේල් මාසෙ පුරාවට තමන්ගේ කටයුතු වෙනුවෙන් තිබෙන ග්‍රහ පිහිටීම් වල බලපෑම් සම්බන්ධයෙන් පෙන්වා දිය හැක්කේ. ඉතින් ඉදිරියටත් විශේෂ ග්‍රහ මාරුව ඒත් එකම තමයි මාසික පලාපල තුලින් ඔබව හමු වෙන්නට අපේක්ෂා කරනවා. අවසාන වශයෙන් මතක් කරනවා ඔබ තවමත් subscribe කරලා නැත්නම් මගේ channel එක subscribe කරන්න පුළුවන්. ඒ වගේම තමයි මේ හඬපටය ඔබ යම්කිසි දෙයක් ලබා ගත්තා නම් මේක තව කෙනෙකුට වැදගත් වේයයි කියලා හිතනවා නම් ඔබට මේක share කරන්නටත් හැකියාව තිබෙනවා. ඒ වගේම පුද්ගලික ජන්මපත්‍ර පරීක්ෂා කර ගැනීමට හෝ ජ්‍යොතිෂ කටයුතු සම්බන්ධ සියලු සේවාවන් සඳහා ඉහත දක්වා ඇති දුරකථන අංකය සම්බන්ධ වීමටත් ඔබට හැකියාව තිබෙනවා. ඉතින් ඒ සම්බන්ධවත් මතක් කරලා දෙමින් ඉදිරියේදී ලබන අප්‍රේල් මාසය වෘෂභ ලග්නයෙන් උපන් ඔබට තමන්ගේ අරමුණු අභිලාෂයන් ඉෂ්ට සිද්ධ වෙන ඉතාම වාසනාවන්ත මාසයක් වන්නට කියලා ප්‍රාර්ථනා කරනවා. මගේ හඬපටයට මෙතෙක් සවන් දුන්නාට බෙහෙවින් ස්තුතියි. තෙරුවන් සරණයි.